ආයි පාර.
සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. මේ වෙසක් පුන් පොහෝ දිනය ලක්වාසී සියලු දෙනාටම සුබම සුබ පින්බර වෙසක් මංගල්‍යයක් වේවා කියලා ආටාට අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මෙන්න මේ පුංචි ඉල්ලීමක් කරන්න ඕනේ. ඇති වෙලා තියෙන කොවිඩ් වසංගතය මේ ලෝකයෙන් තුරන් කරන්න සියලුම දෙනා හැකි අයුරින් ගෙදරටම වෙලා මේ වෙසක් මංගල්‍යය සමරලා මේ වසංගතයේ දුරලන්න අපිට හැකි අයුරින් දායක වෙමු. ඉතින් ගෙදරටම වෙලා ඉන්න අතරේ ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සන පහන් කූඩුවක් හදලා දැහැමි සතුටක් ලබන ගමන් හදවත්වල පහන් දැල්වලා මුළු ලෝකයටම සෙත් පතන්න. මොකද වෙසක් කියන්නේ හදවතින් සමරන්න ඕනේ දෙයක්. මේ ආටාට ඇස් ඇරගෙන විඳින්න.